ආවා ගයිස් ආවා. ඔයාගේ Facebook page එකකින් සල්ලි හොයන්න, එහෙම නැත්නම් මොනිටයිස් කරන්න හරියටම මොනවාද ඕනේ කියලා ක්‍රයිටීරියා එක මේ දැන් Facebook එකෙන් හරියටම අප්ඩේට් කරලා තියෙන්නේ. මං ඔයාලට පෙන්නන්නම් පටස් ගාලා. හරි ගයිස්, මේ තියෙන්නේ මගේ වෙන Facebook page එකක්. මේ වීඩියෝ එක දාන්නේ මම අලුත් page එකකින්. මම කලින් Facebook monetization ගැන වීඩියෝ කරලා තිබ්බේ නෑ. හරි, අපි කතා නැතුව වැඩේට බහිමු. දැන් මෙතන අපිට සල්ලි හොයන්න මේ content monetization කියන එකනේ අපි පාවිච්චි කරන්නේ. කලින් මෙතන තිබුණේ ඉන්වයිට් ඔප්ෂන් එක. ඒ කියන්නේ Facebook එකෙන් අපිට ඉන්වයිට් කරොත් විතරයි අපිට මොනිටයිස් කරන්න පුළුවන්. දැන් මෙතන ක්‍රයිටීරියා එකක් අලුතෙන්ම දීලා තියෙනවා අපිට. ඔයාගේ Facebook page එක මොනිටයිස් කරන්න මොනවාද ඕනේ කියලා. ඔයාගේ page එකට ගිහිලා දැන්ම බලන්න පුළුවන්. ඔයා අවුරුදු 18ට වැඩි වෙන්න ඕනේ. ඔයාගේ කන්ට්‍රි එක ලංකාව තියෙන්න ඕනේ. ඊළඟට ඔයාගේ පේජ් එක දවස් 30ක් පරණ වෙන්න ඕනේ. ඊළඟට රීල්ස් 3ක් අප්ලෝඩ් කරලා තියෙන්න ඕනේ දවස් 90ක් ඇතුළත. ඊළඟට ප්‍රධානම දේ ඔයාට ෆලෝවර්ස්ලා 10,000ක් ඉන්න ඕනේ. ඊළඟට වීව්ස් තියෙන්න ඕනේ දවස් 28ක් ඇතුළත 1,50,000ක්. දැන් මගේ මේ පේජ් එකේ ෆලෝවර්ස්ලා ටිකක් තමා අඩු. ඊළඟට ෆලෝවර්ස්ලා 10,000ක් හැදුනහම මට පුළුවන් මේ පේජ් එක මොනිටයිස් කරන්න. එහෙනම් ගයිස් ලයික් එකක් දාන්න, ෆලෝ කරන්න. Good luck.